How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් මම හිතනවා මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. ඉතින් මේ දවස්වල අපි ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා තියෙන්නේ ලංකාව විදියට, ලෝකෙ විදියට. ඇත්තටම ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා තියෙන්නේ මේ COVID-19 නැත්තම් COVID-19 කොරෝනා වෛරස් එක හින්දා. ඉතින් මගේ යාළුවෝ දැනගන්න ඕනේ එකම දේ තමයි ડોක්ටර්ස්ලා පොලිසිය හමුදාව කියන විදිහටම ඉන්න. ඉතින් අන්න ඒකයි අපි මිනිස්සු විදිහට කරන්න ඕනේ එකම දේ. ඉතින් මේ වෛරස් එක ලංකාවෙන් ඒ වගේම ලෝකෙන් තුරන් කරන්න නම් කරන්න ඕනේ එකම දේ අන්න ඒකයි. එයාලා කියන උපදෙස් හොඳටම පිළිපදින්න. ඉතින් අපි මිනිස්සු. ඉතින් අපිට වැඩි එයාලා හොඳටම දන්න කට්ටිය. ඉතින් ඒකින්ද එයාලා කියන දේවල් වලට හොඳටම අවනත වෙන එක තමයි අනිවාර්යයෙන්ම අපි මිනිස්සු විදිහට කරන්න ඕනේ. ඉතින් ඒකට අපි හැමෝම සහයෝගය දක්වන්න ඕනේ. ඉතින් ඒ වගේම දැන් ඇඳිරි නීතිය දාලා තියෙනවා. ඉතින් ඒ වගේ ලොකු ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ වගේ ලොකු ප්‍රශ්නයක් තියෙන හින්දා තමයි මේ ඇඳිරි නීතියක් දාලා තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක කරන වෙලාවෙත් ඇඳිරි නීතිය දාලා තියෙන්නේ. ඉතින් මගේ යාළුවෝ දැනගන්න ඕනේ එකම දේ තමයි ගෙදරින් එළියට යන්න එපා. ගෙදර ඉඳන් තමන්ගේ වැඩ ටික කරගන්න. ඉතින් ඒ වගේම මේ ඉංග්‍රීසි ටික බලන්න. ඉතින් මගේ යාළුවන්ට පුළුවන් ගෙදර ඉඳන් තමන්ගේ පාඩුවේ ඉතින් තමන්ගේ වැඩක් කරගෙන ඉන්න මේ දවස් ටිකේ. මොකද අපි රජයට ඒ වගේම හමුදාවට පොලිසියට අපේ මේ ડોක්ටර්ස්ලා කියන දේවල් හොඳටම අහලා එයාලට සහයෝගය දක්වන්න ඕනේ. මොකද ඒකෙන් වෙන්නේ අපිටම හොඳක්. ඉතින් එයාලට සහයෝගය දැක්වුවොත් අපිට ඉක්මනින් මේ වෛරස් එක මේ ලෝකෙන් තුරන් කරලා දාන්න පුළුවන්. ඉක්මනට. ඉතින් ඒක අපිට ඉක්මනට පරාද කරන්න පුළුවන්. ඉතින් ඒක හොඳට මොළේ තියාගන්න. ඉතින් මගේ යාළුවන්ට පුළුවන් මගේ මේ පාඩම් ටික බලලා මේ ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න. ඉතින් මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න තමන්ගේ ගෙදර කට්ටියත් එක්ක. මම පොඩි පෝස්ට් එකකුත් දැම්මා පළවෙනි පාඩමේ ඉඳලා 25 වෙනි පාඩම වෙනකන්. ඒ කියන්නේ මම ගිය අවුරුද්දේ කරපු ස්පෝකන් ඉංග්‍රීසි අවුරුද්දෙන් ඉගෙන ගනිමු කියන පාඩම් මාලාවේ පළවෙනි පාඩමේ ඉඳලා 25 වෙනි පාඩම වෙනකන් හරියට ප්‍රැක්ටිස් කරොත් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යෙන් කරගන්න පුළුවන්. මොකද මගේ ක්ලාස් එන දරුවන්ට උනත් මම කරන්නේ අන්න එහෙමයි. පළවෙනි පාඩමේ ඉඳලා 25 වෙන පාඩම වෙනකන් හොඳටම ප්‍රැක්ටිස් කරගන්න. ඉතින් ඒක කාටත් කරන්න පුළුවන් ක්ලාස් යන්න මුකුත්ම ඕනේ නැහැ. ඒ ටික හොඳට ගෙදර ඉඳන් හොඳට කට ඇරලා පුරුදු වෙන්න. කට ඇරලා හොඳ වොලියුම් දාලා පුරුදු වෙන්න ඕනේ. ඉතින් එහෙම කරොත් අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට පුළුවන් හොඳ දැනුමක් ඔළුවට දාගන්න. ඒ කියන්නේ මේ ස්පෝකන් ඒ කියන්නේ ඉංග්‍රීසි කතනය හොඳටම කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ අර බේසික් එක හොඳටම හදා ගන්න පුළුවන්. පළවෙනි පාඩමේ ඉඳලා 25 වෙනි පාඩම වෙනකන් හරියට ප්‍රැක්ටිස් කරොත්. ඒ කියන්නේ මේ නිකන් එක බල්ලා තේරුමක් නැහැ. මොකද්ද කරන්න ඕනේ? හොඳට ඒ ටික ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කට ඇරලා තව කෙනෙක් එක්ක හොඳටම පුරුදු වෙන්න. ඒක පොඩ්ඩක් මගේ යාළුවෝ ඔළුව තියා ගන්න ඕනේ. එහෙනම් අද බලමු මොනවද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වුණා එකපාරට මේ වීඩියෝ එක බලන්න යන්න එපා. දැන් මේ කරගෙන ටෙලිෆෝන් කොන්වර්සේෂන්ස් දැන් මේ කරන්නේ අපි 10 වෙනි පාඩම. තව පාඩම් දෙකක් තුනක් වගේ තමයි මගේ යාළුවන්ට දෙන්න තියෙන්නේ මේ ටෙලිෆෝන් කොන්වර්සේෂන් වල. ඉතින් අද අලුත් යාළුවෙක් එකපාරට මේ වීඩියෝ එක බලනවා නම් මේක බලන්න එපා. කරන්න ඕනේ මේකේ පළවෙනි පාඩම බලන්න. මොකද ඉතින් එකපාරට මේක බැලුවා කියලා තේරුම් යන්නේ නැහැ කොහොමද ඇත්තට මේක කරන්න යන්නේ කියලා. ඒකින්ද පළවෙනි පාඩමේ ඉඳලා එකතු වෙලා ඉන්න. ඉතින් ඔය හැමදේම කිව්වේ මගේ හැම යාළුවෙක්ටම. ඉතින් කාට හරි තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනේ උගන්වන්න ඕන නම් ඒකට වෙනම channel එකක් තියෙනවා. මගේ නංගි කරන channel එක Real Start Kids. අනිවාර්යෙන් ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. බලමු එහෙනම් මොකක්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ I gave him your message. I gave him your message. මම ඔහුට ඔයාගේ පණිවිඩය දුන්නා. I gave him your message shortly after you called. ඒ කියන්නේ shortly after you called කියන්නේ මොකද? shortly ඒ කියන්නේ sending ඒ කියන්නේ ඔයා call එක දුන්න ගමන්ම මම ඔයාගේ පණිවිඩය එයාට දුන්නා කියන එක. බලන්නකෝ අපෝ I gave him your message shortly after you called. after you called ඔයා call කරාට පස්සේ after you called ඔයා call කරාට පස්සේ මම ඔයාගේ message එක එයාට දුන්නා. ඒ සැනින්ම මම එයාට ඔයාගේ පණිවිඩය දුන්න කියන එක. ඉතින් කාට හරි ඔයා කෝල් කරනවා ඒ කතා කරන කෙනා නැහැ. ඊට පස්සේ ඔයා වෙන කෙනෙක්ට කියනවා. ඒ කියන්නේ කතා කරන කෙනාට කියනවා අනේ මෙන්න මේ පණිවිඩේ අරයට දෙන්න කියලා. ඊට පස්සේ කියනවා ආපහු ඔයා කෝල් කරනවා එයාට. පණිවිඩය දුන්නද? අරයට පණිවිඩය දුන්නද මම කියපු එක. ඔව් ඔයා මම මේ කෝල් කරලා ඉවරන ගමන්ම එයාට පණිවිඩය දුන්නා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේ කියන්නේ. බලන්නකෝ ආපහු I gave him your message shortly after you call. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Sorry Mr. Ashen. ඒ කියන්නේ සමා වෙන්න Ashen කියන එක. Sorry Mr. Ashen. We have got a bad line. We have got a bad line. Bad line එක කියන්නේ අපි අනිත් කෙනා කියන දේ ඇහෙන්නේ නැහැ. එක්ක මේ අපේ line එකේ ටෙලිෆෝන් line එකේ ප්‍රශ්නයක්. ඉතින් අර චරබර ගාන. ඒ කියන්නේ noisy. ඒ කියන්නේ හරියට ඇහෙන්නේ නැහැ. එතකොට අපිට කියන්න පුළුවන් අපේ මේ ටෙලිෆෝන් connection එක මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඒක මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. අන්න එක තමයි මේ we have got a bad line කියන්නේ. තේරුණා නේද? We have got a bad line. ඒ කියන්නේ කියන කෙනා
කියන්නේ අනිත් කෙනා කියන දේවල් හරියට ඇහෙන්නේ නැහැ. එක්ක මම කියන දේවල් එයාට ඇහෙන්නේ නැහැ. එතකොට කියන්න පුළුවන් we have got a bad line. තේරුණා නේද? We have got a bad line. Could you say that again? Could you say that again? ආපහු එක කියන්න පුළුවන්ද? Could you say that again? Could you repeat that again? ආපහු එක repeat කරන්න පුළුවන්ද? ඒ එකම තේරුම right? Could you say that again please? කරුණාකරලා ඒක ආපහු කියන්න පුළුවන්ද? දැන් මේකේ තියෙන්නේ Could you say that again please? Sorry Mr. Shane. සමා වෙන්න Mr. Shane. We have got a bad line. ඒ කියන්නේ මේ bad line එකක් හරියට ඇහෙන්නේ නැහැ. එක්ක signal මදි අන්න වගේ ප්‍රශ්නයක්. ඒක කියන්න පුළුවන් we have got a bad line. We have got a bad line. Could you say that again please? right මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟට මොකක්ද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. okay sorry ඒ කියන්නේ හරි සමා වෙන්න. okay sorry it's so noisy. it's so noisy. ഘോഷාකාරී මේ noisy කියන්නේ ഘോഷාකාරී කියන අදහස. ඒ කියන්නේ එක එක සද්ද එනවා. it's so noisy. it's so noisy. it is so noisy කියන එකම තමයි. it's so noisy. ගොඩක් ഘോഷාකාරී කියන්නේ ගොඩක් සද්ද වැඩි කියන එක. it's so noisy here. මෙහි ගොඩක් සද්ද වැඩි කියන අදහස. තේරුණා නේද? it's so noisy here. I can barely hear you. I can barely hear you. මට හරියට ඇහෙන්නේ නැහැ. බේල් කියන්නේ හරියට කියන්නේ හරියට ඇහෙන්නේ නැහැ කියන අදහස තමයි මෙතනින් I can barely hear you. I can't hear you කියන්නේ I can't hear you properly. හරියට ඇහෙන්නේ. අන්න ඒක තමයි මෙතන කියන්නේ I can දැන් මෙතන I cannot කියන එක දාන්නේ නැහැ. I can barely hear you. ඒ කියන්නේ මේ barely කියන එකෙන් මේ negative කියන අර්ථය තමයි එන්නේ. ඒ කියන්නේ නැහැ කියන අර්ථයක් තමයි එන්නේ. I can barely hear you. ඒ කියන්නේ මට ඔයාව හරියට ඇහෙන්නේ නැහැ. මේ ඇහෙන්නේ පොඩ්ඩ ඒකත් අර හරියට ඇහෙන්නේ. I can barely hear you. I can barely hear you. බලන්නකෝ අපෝ. Okay sorry it's so noisy here. it's so noisy here. මෙහි ගොඩක් ഘോഷාකාරී. දැන් මගේ යාළුවන්ට ඉතින් සද්දයක් එනවා. ඉතින් noise එකක් එනවා. ඉතින් අර machine සද්දයක් වගේ. ඉතින් මම හිතනවා මම කියන දේවල් හොඳටම ඇහෙනවා ඉතින් කියලා. දැන් මට කියන්න පුළුවන් it's so noisy here. it's so noisy here. මෙහි ගොඩක් ഘോഷාකාරී කියලා දැන් මට කියන්න පුළුවන්. ඔය දැන් සද්දයක් එන හින්දා. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට හොඳට මං කියන දේවල් ඇහෙනවා ඇති කියලා. ඇහෙන්නේ නැත්නම් ආපහු වීඩියෝ එක බලන්න. එහෙමත් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දීලා අහන්න පුළුවන්. තේරුණා නේද? it's so noisy here. I can barely hear you. I can barely hear you. මට ඔව හරියට ඇහෙන්නේ නැහැ කියන අදහස. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Could you speak a bit louder? Could you speak a bit louder? bit louder. පොඩ්ඩක් හයියෙන් කියන අදහස. Could you speak a bit louder? ඉතින් කතා කරන කෙනා ඔයා ටෙලිෆෝන් එකකින් තව කෙනෙක්ට කතා කරනවා. එයා හරි හිමින් තමයි කතා කරන්නවත් එක. ඉතින් ඔයාට කියන්න පුළුවන් Could you speak a bit louder? Could you speak a bit louder? ඒ කියන්නේ පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? Could you speak a bit louder? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Can you lower your voice? Can you lower your voice? ඉතින් ඔයා කාට හරි කතා කරන. ඉතින් කතා කරනකොට එයාගේ සද්ද ඇත්තටම ඒ කියන්නේ මාරම සද්දයක්. ඒ කියන්නේ ඔයාට දැන් ඒක අහන් ඉන්න බෑ. ඒ කියන්නේ කනටත් අමාරු. ඒ කියන්නේ එයාගේ සද්දේ වැඩි. ඉතින් ඔයාට එයාට කියන්න පුළුවන් අනේ කරුණාකරලා සද්ද පොඩ්ඩක් අඩු කරන්න පුළුවන්ද? ඒ කියන්නේ පොඩ්ඩක් හිමින් කතා කරන්න පුළුවන්ද? ඒ කියන්නේ සද්ද අඩු කරන්න පුළුවන්ද? lower ආන්න එක තමයි මේ තියෙන්නේ. Can you lower your voice? ඒ කියන්නේ ඔයාගේ voice එක පොඩ්ඩක් අඩු කරන්න පුළුවන්ද? තේරුණානේ? ඒ කියන්නේ සද්ද අඩු කරන්න පුළුවන්ද කියන අදහස තමයි මෙතනින් එන්නේ. තේරුණානේ? ඒ කියන්නේ ටිකක් හිමින් කතා කරන්න පුළුවන්ද කියන එක. ඒ කියන්නේ මේ ස්පීඩ් එක අඩු කරලා නෙමෙයි. ඒ කියන්නේ වොලියුම් එක අඩු කරලා කතා කරන්න පුළුවන්ද කියලා අහන්න. Can you lower your voice? Can you lower your voice? ඒ කියන්නේ ඔයගේ සද්ද පොඩ්ඩක් අඩු කරන්න පුළුවන්ද කියන අදහස. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Can you speak softer? Can you speak softer? මේකත් අර ඉස්සෙල් වගේම අදහසක්. පොඩ්ඩක් හිමින් කතා කරන්න පුළුවන්ද කියලා අහන්නේ. Can you speak softer? ඔයාට හිමින් කතා කරන්න පුළුවන්ද? Can you speak softer? තේරුණා නේද? Can you speak louder කියන්නේ හයියෙන් කතා කරන්න පුළුවන්ද ඔයාට? Can you speak softer? ඒ කියන්නේ හිමින් කතා කරන්න පුළුවන්ද කියලා අහන්නේ. ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේවා නිකන් නම් තේරෙන්නේ නැහැ. මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? ඉතින් මේ වචන සමහරක් වෙලාවට පොඩි ළමයෙක්ටත් හොඳටම පුළුවන් වෙන්න පුළුවන්. නමුත් මේවා ප්‍රැක්ටිස් කරන්නේ නැතිකම හින්දා මේවා මතක නැහැ. ඉතින් මේවා මේ වෙනම ලියාගෙන ඩික්ටේෂන් විදිහට පාඩම් කරලා කවදාවත් සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් මොකද්ද කරන්න ඕනේ? මේවා හොඳට කට ඇරලා ෆුල් වොලියුම් දාලා තව කෙනෙක් එක්ක හොඳට පුරුදු වෙන්න. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ Could you speak up a bit? Could you speak up a bit? මේ speak up කියන්නේ හයියෙන් කතා කරනවා කියන අදහස. තේරුණානේ? ටිකක් හයියෙන් කතා කරන්න කියන අදහස. Could you speak up a bit? ඔයාලට පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? Speak up a bit. Speak up a bit. පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? Could you speak up a bit? ඔයාලට පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? Could you speak up a bit? තේරුණා නේද? බලන්නකෝ අපහු. Could you speak up a bit? ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I missed the last part of that. The last part of that. ඒකේ අන්තිම කොටස. ඒ කියන්නේ සමහරක් වෙලාවට ඔයා කාට හරි කතා කරනවා. යා මොකක් හරි පණිවිඩයක් කියනවා. ඉතින් ලයින් එක bad line අර ඉස්සලා කිව්වා වගේ bad line. We have got a bad line. ඉතින් එහෙම කියනවා. ඉතින් සමහරක් වෙලාවට කියන එක හරියට ඇහෙන්නේ නැහැ. දැන් මුල් ටික හරියට ඇහෙනවා. ඊට පස්සේ අන්තිම ටික හරියට ඇහෙන්නේ නැහැ. ඒකට කියන්න පුළුවන් මට අන්තිමට කියපු ටික ඇහුන්නේ නැහැ. අන්තිම කොටස මට තේරුන්නේ නැහැ. මට අන්තිම කොටස හරියට ඇහුන්නේ නැහැ. I missed the last part of that. ඒ කියන්නේ ඒකේ last part එක මට මග ඇරුණා කියන අදහස. ඒ කියන්නේ මට ඇහුන්නේ නැහැ. අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන සරලවම එන්නේ. I missed the last part of that. I missed
the last part of that. බලන්නකෝ I missed the last part of that. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Can you raise your voice? Can you raise කියන්නේ මේ ඉහළ දානවා කියන අදහස, ඉහළ ගන්නවා කියන අදහස. ඉතින් අර ඉස්සෙල්ලත් මම කිව්වා පොඩ්ඩක් සද්ද වැඩි කරන්න පුළුවන්ද? ටිකක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? ඉතින් මේකත් කියන්නේ ඔයගේ සද්ද ටිකක් වැඩි කරන්න පුළුවන්ද? raise කරන්න පුළුවන්ද? වැඩි කරන්න පුළුවන්ද කියන අදහස. Can you raise your voice? Can you raise your voice? ඔයගේ voice එක ඔයගේ හඬ පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන්ද? Can you raise your voice? තේරෙනවද? ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලත් මම කියලා දුන්න ඒ වගේ දේවල් ටික could you speak a bit louder? Could you speak a bit louder? පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? ඉතින් තව තියෙනවා could you speak up a bit? Could you speak up a bit? ඉතින් අන්න ඒ වගේම තමයි can you raise your voice? Can you raise your voice? ඉතින් මේකට could you raise your voice? අන්න ඒ විදිහට අහන්න පුළුවන්. ඔය දෙවිදිහටම අහන්න පුළුවන්. raise කරනවා කියන්නේ වැඩි කරනවා කියන අදහස, ඉහළ ගන්නවා කියන අදහස. තේරුණා නේද? බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකද්ද කියලා. sorry සමා වෙන. sorry. ඉතින් මේකට I'm afraid කියන්න පුළුවන්. මට සමා වෙන I'm sorry කිව්වත් එක I'm afraid කිව්වත් එක. ඉතින් මම ඕන තරම් ඔවා කියලා දීලා තියෙනවා. sorry there's a problem with the line. ඉතින් මේ සරලවම කියන්න පුළුවන් මේ line එක කියන්නේ මේ ටෙලිෆෝන් line එක කියන අදහස. there's a problem there is කියන එක there is කියන එක මේ there is කියන එක තමයි මේ there's a problem with the line. ඒ කියන්නේ line එකේ problem එකක් තියෙනවා කියන අදහස. ඉතින් ඔයා කතා කරනකොට හරියට ඇහෙන්නේ නැහැ. එක්කෝ wireless ඒ කියන්නේ signal වලින් යන දෙයක් නම් signal නැහැ. ඔයා mobile වලින් කතා කරනවා නම් signal නැහැ. එක්කෝ ඔයා landline එකකින් කතා කරනවා නම් ඒක මොනවා හරි ප්‍රශ්නයක් වෙලා චරබර ගන්නවා. එක එක සද්ද එනවා කියන එක ඇහෙන්නෙත් නැහැ. ඇතුලෙන් ලොකු noise එකක් එනවා. ඉතින් එතකොට line එකේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක. හරි. ඉතින් එතකොට කියන්න පුළුවන් ඔයාට මේ line එකේ ප්‍රශ්නයක් තියෙනවා. there's a problem with the line. sorry සමා වෙන්න. ඉතින් ඔයාට කියන්න පුළුවන් එකපාරට sorry දැන් මේ sorry කියන එකත් ඇහෙන්නේ නැහැ. ඉතින් අරයාගේ line එක හරියට ඇහෙන්නේ නැත්නම් clear නැත්නම් තේරුණා නේද? එතන තියෙන sorry there's a problem with the line. there's a problem ප්‍රශ්නයක් තියෙනවා. there's a problem මොකද with the line. ඒ කියන්නේ line එකත් සමග ඒ කියන්නේ line එකේ ප්‍රශ්නයක් තියෙනවා කියන අදහස. there's a problem with the line. ඉතින් මම හිතනවා මේ අද කරපු ඔක්කොම ටික මගේ යාළුවන්ට හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මගේ යාළුවන්ට අහගන්න පුළුවන් මගෙන්. ඉතින් මේ දවස්වල මම ක්ලාස් කරන්නෙත් නැහැ මුකුත්ම නැහැ. මොකද අපි මේ රටේ තියෙන ප්‍රශ්නේ හින්දා. ඉතින් ඒකින්ද මම කියන්නේ උපරිම ප්‍රයෝජන ගන්න මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඕන වෙලාවක මට කතා කරලා අහන්න පුළුවන් මේ දවස් ටිකේ. ඉතින් මගේ යාළුවන්ට මගෙන් දෙන්න පුළුවන් උදව්ව අන්න ඒකයි. මොකද මම ඉංග්‍රීසි හදාගත්තේ අවුරුද්දෙන්. අනිවාර්යෙන් මගේ යාළුවන්ටත් පුළුවන්. ඉතින් මේ නිමාඩුව. ඉතින් මේ ප්‍රශ්නයක් වෙලා තිනකොට ගෙදරට වෙලා ඉන්න තියෙන. ඉතින් කම්මැලි මම දන්නවා. ඉතින් ගොඩක් ප්‍රශ්න තියෙනවා. නමුත් මේ ඉංග්‍රීසි ටික හරියට ඉගෙන ගන්න. පොඩ්ඩක් මේ දවස් ටිකේ හරි හොඳට ප්‍රැක්ටිස් කරන්න කට ඇරලා ගේ ඇතුළටලා. තේරෙනව නේද? ඉතින් මේවල මොන හරි ගැටලුවක් තිබුත් අනිවාර්යෙන් මගෙන් අහන්න පුළුවන්. ඒ උදව්ව අනිවාර්යෙන් මගේ යාළුවන්ට කරනවා. ඉතින් එහෙනම් ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි මම ප්‍රාර්ථනා කරනවා ඊළඟ පාඩමෙන් හම්බ වෙනකොට මේ අපේ රටෙන් ඒ වගේම ලෝකෙන්න මේ තියෙන COVID-19 මේ කොරෝනා වෛරස් එක දුරු වෙලා යන්න ඕනේ කියලා. ඉතින් මම මේ ප්‍රාර්ථනාව කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම මගේ යාළුවොත් මේ ප්‍රාර්ථනාව කරන්න. මොකද අපිට රටක් විදිහට ඉස්සරහට යන්න තියෙනවා, ලෝකයක් විදිහට ඉස්සරහට යන්න තියෙනවා. අපිට කවදාවත් පස්සට යන්න බෑ. හැබැයි අපි ලාංකිකයෝ විදිහට ගොඩක් සතුටු වෙන්න පුළුවන්. අපි කවදාවත් පෙරදිච්ච જાතියක් නම් නෙමෙයි. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඕනම ප්‍රශ්නයක් ඉක්මනින් ජය ගන්නවා. ඉතින් ඒක අපේ හදවතේ තියෙනවා. ඉතින් ඒක අපි හොඳටම දන්නවා. අපේ රණවිරුවන්ව, පොලිසිය මහත්වරුන්ව, ඉතින් ડોක්ටර්ස්ලව අපි ගොඩක් උඩ තියලා මේ වගේ වෙලාවට අදහන්න ඕනේ. තේරුණානේ ඒගොල්ලෝ තමයි ඇත්තටම රට බේර ගන්න ඉස්සරහට ඇවිල්ලා තියෙන ඉදිරිපත් වෙලා තියෙන. ඉතින් මම මේ channel එක පටන් ගත්ත දවස් ඉඳලා මම මතක් කරපු කට්ටිය තමයි රණවිරුවෝ කියන කට්ටිය. ඉතින් එයාලා තමයි මොන ප්‍රශ්නයක් ලංකාවට ආවත් මුලින්ම ඉදිරිපත් වෙලා හැම දෙයක්ම සෙටල් කරන්න. ඉතින් එයාලා තමයි අපේ වීරයෝ. ඉතින් එයාලට අනිවාර්යයෙන්ම අපේ ගෞරවය පුද කරන්න අනිවාර්යයෙන්ම පුද කරන්න ඕනේ. පුළුවන් විදියට අපේ ගෞරවය අනිවාර්යයෙන්ම එයාලට පුද කරන්න ඕනේ. මොකද එයාලා හින්දා තමයි අද අපි පරිස්සමෙන් ඉන්නේ. ඉතින් එයාලට වචනයක්වත් කියන්න යන්න එපා. ඉතින් එයාලට පූර්ණ සහයෝගය අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඉතින් මම හදවතින්ම මම එයාලට ගෞරව කරනවා. ඉතින් ඒක මගේ යාළුවොත් අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න ඕනේ. තමන්ගේ පුංචි දරුවන්ට උනත් ඒ දේවල් අනිවාර්යයෙන්ම කියලා දෙන්න. මොකද පුංචි දරුවන්ට දෙයක් කියලා දුන්නොත් ඒක අනිවාර්යයෙන්ම මුලින් ඉඳන් එයාලා අහනවා. ඒ වගේම ඒ පාරේ යනවා. ඉතින් ඒක දෙමව්පියෝ විදිහට මගේ channel එක ගොඩක් බලන දෙමව්පියෝ. ඉතින් දෙමව්පියෝ විදිහට අනිවාර්යයෙන්ම එයාලට හොඳටම ඒ දේවල් ටික පුරුදු කරන්න ඕනේ. ඉතින් කෙනෙක්ට ගෞරව කරන්න හොඳටම පුරුදු කරන්න ඕනේ. ඉතින් ඔන්න දේවල් ටිකත් පොඩ්ඩක් හොඳට මතක තියාගන්න. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.